भगवान स्वपत् सुंदर उदासन केला हंद पातलिम प्रार्थना करना कोरोनावट एरहिव योग दमे नम हगत बबाय कोरोनाव मुल लोक्यम विनस्कला कोरोनाव मिनसुंगे सित्सतन विनस्कला कोरोनाव मिनसुंगे जीवन रटाव विनस्कम कला कोरोनाव स्वभा धर्मेट विवेक्याक लबा दुन्ना सीलु मिनिस मानव संहतियटम विवेक्याक लबा दीलती कोरोना अद मे नम नितर नितर एहन निसा समाराट हिसर दिया ममना कैमती हेतु तमय ऐ मे कोरोनाव निसा मिनिस्सु मनुष्यत्ते हंदुनागत्ता सत्यकुट कैम वेला दुन्नति आहल पहल मनुष्यकुट कैम वेला दुन्नति तमंग इतरा जीवत्त नोने खेला जीवित गर हित नेतु हरिहंब करपुआय एसियल दाला लोकिंग इवत्तिलाया नसिदूना ऐ हेतु कोरोना निसा कोरोना वट वेडि दिया कोतर सिदूना ओब हित नेतुना कोरोना व हेदुन हेम केरिंग मियादुन ने एन मियादुने काउद मियादुने सिर प्रतिशत्तिकरण पद्धति अब इंग्लिशिंग इम्यून सिस्टम केला प्रतिशत्तिकरण पद्धति के लेडरोगोल्ट ओरतुदीमे शक्ति नेति आय तमाई मियादुने इताली वगे रटोलगत्त वेडीम मियादुने सामान्यं अवुरुदु 60ट वडा हया गिया अय लोके गत्तोत् अमेरिका वगे गत्तोत् तरुण अयत् मियादुना ओब देक्क बोहोम तरुण वैद्योरु बोहोम तरुण हेदियो मियादुना हेतुव तमाई मे अय गत्तोत् राजकार्य देवकार्य किला सलकला वेडकला मिसक् तमन्ट आदरे कले नै कोरोनाव निसा मिनिस्सु तमन्ट आदरे करन्न पटन् गत्ता कोरोना ओबट अलुद्याकिगे नुवा मे मोनदे हंबू कलात् मे यान वाहन भौतिक सप संपत् सियलु देवल वल हिमिकमक् अपिट नै अपि भाविता करन कारक वेवा अपि अंदिन मे लस्सन ऐदुन् वेवा अपि पलंद गन्न इन्न मे रत्तरन् मे आभरण वेवा अपि इन्न मे निवास वेवा मे किसी देक पोडि वेलावक् किसी देक ऐतिकमक् हिमिकमक् नैति बव लोकेव पसक् करगत्ता इचाली मेगे कोटिपति व्यापारगे दुवेक्कियनवा मगे तात्तट कोटि प्रकोटि गणन धने तिब्बा हेबै तात्तर तात्तगे जीविते बेरगाने धनेन सतपाक वडक्कुन नै कियला एरिसा मिनिस्सु आततिट पत्तुनि इताली जातिक वैसियान एगोलोगे धनय पार विसिकर कर गिया ओब दकिन्न नै ऐ हेतुव जीवित बेरगन्न बेरी मे सल्लि वलिन एति पलहि मोकक्द कियला ए कियन्ने एनम मुदलट किसी वटिनाकमक् नै मुदल वटनामकमत यम किसी बांड्या गनीम सदातराय मुदल टोबे जीवित बेरा गणीमे वटिनाकमने एनिसा मिनसु मनुष्यत्ते गन हितान पटंगत्ता मरण बिय मिनसुन तदिम दनुना मिनसु आध्यात्मिक वेन्न पटंगत्ता भावना करन पटंगत्ता पंसल्यान्न बेरी उनात गेदर इंदला ए वत्पिलिवत करन्न पटंगत्ता धर्मेट लदि उना तमंट हकीफमनिन अनित्तायट उदाव उपकार करान्न उत्साह कला अपि देक्का बोहोम लंकावे इन्न लंका लोके गत्तोत् बोहोम सुंदर मिनिस्सु इन्न रटक् लंका वेनत् रटवल मेरेन्न यन मोहते तमाई रोहल गत करान्ने गन्ने नै रोहलट विशेषयेन इंग्लंते अमेरिका वगे रटवल ओब दकिन्न ऐति एगुल हंडा हंडा कियनवा अवसान मोहतेट रोहलट गन्न अवसर देन ए वेलावे या मेरेनो अपे हिटपु प्रसिद्ध व्यापारिक अय अपे रटट अपहास कर कर ए रटट गिया आय लंकाव होंद नै लंकाव गंदाय लंकाव विनयक् नै लंकाव किसिम सदाचारात्मक रटक् नोय कियला लंकावट अपहास कर कर गिया ए रटे आय निकम मला एनां धनयट करन्न पुलुवन् किसि देयक् नै उतुम्मु मनुष्यत्वयट गोडाक् देवल् वेनस् करन्न पुलुवन् ए निसा मिनिस्सु मनुष्यत्वे हंदुना गन्न वेस्सलागन आपु आशीर्वादयक् वशयेन् तमयि मम पौद्गलिकव दकिन्ने कोरोना एनिसा कोरोना निसा ओबे वत्त पिटट बहला किसिम दवसक अद्देक लस्सन निय पाट करला अद्देक बहुम लस्सनट पहपत्त तियागत्त अपे तरुण लमाई एलियट बहला मिरिस पलयक वंबुट पलयक बंडक गहक हिटवन्न पटन गत्ता एक एक्तरा पैशन एकक विलासितावक बाट पत्तेला एक दिगिन दिगट व्याप्त वेन्न पटन गत्ता समहर अय मट दुरकत एनवतुन कलिन अमतला कियनवा अने सर एलवलु पल टिकक होया गन्न तनक बीज टिकक होया गन्न तनक नैद्द कियला
කවදාවත් ඒව ගැන කතා කරේ නැහැ. අඟහරු ලෝකෙන් එළවලු ඇවිල්ලා අපිට දෙනවයි කියලා ඒගොල්ලෝ හිතුවේ. මේ රටේ වැවෙනවා කියලා හිතුවේ නැහැ. ඒගොල්ලෝ වැවෙන්න පටන් ගත්තා. එහෙනම් එතනදී මිනිස්සුන්ගේ මනසේ ලොකු විපිරියාසයක් වෙනස්කමක් සිදු වුණා. ආධ්‍යාත්මය ගැන අපිට මේව අයිති නැහැ. අපි මේව දාලා යන්නේ නැහැ. මේවා සදාකාරිකයි කියලා හිතපු අය ඒවයින් අයින් වෙලා බණ භාවනා කරන්න, ජීවිතය ගැන හිතන්න, මරණය ගැන හිතන්න පටන් ගත්තා. ජීවිතේ කිසි දවසක කිසිම මිනිහෙකුට ආහාර වේලක් කෑම ටිකක් කිසිම දෙයක් දුන්නේ නැති මිනිස්සු භාගයක් කාලා භාගයක් අසල් වාසින්ද දෙන්න පටන් ගත්තා. ගස්ලව ගෙඩිය ගහෙන් කඩලා අරගෙන දෙකට කපලා ඒ බෑයක් කැහැපැත්තේ මිනිස්සුන්ට දුන්නා. කොස් ගෙඩිය ගහෙන් කපාගෙන අරගෙන කොස් ගෙඩිය හතරට පළලා පළු පළු බෙදලා දුන්නා. එහෙම සංගමයක් එහෙම විනයක් මේ ලෝකේ මේ රටේ කවදාවත් ඇති වෙලා නැහැ. එහෙනම් මේ රට කොච්චර සුන්දරද, මේ ලෝකේ කොච්චර සුන්දරද මේ වෙනස්කම් කරපු කොරෝනාවට. එහෙනම් ඇයි ඔබ කොරෝනාවට බයින්නේ? කොරෝනාව නිසා මිනිස්සුගේ චෛත්‍යසිකය වෙනස් කළා. කොරෝනාව නිසා මිනිස්සුගේ ආධ්‍යාත්මය වෙනස් කළා. කොරෝනාව නිසා පවුල් සංස්ථාව තුල වෙනදා දරුවොත් එක කතා කරන්න නැති පියා, දරුවොත් එක කතා කරන්න නැති අම්මා, දරුව කතා කරන්න නැති පියා එකට එක්කව වෙන්න පටන් ගත්තා. එක කෑම වයසකට වාඩි වෙලා කන්න පටන් ගත්තා. තාත්තා ළමයි ගැන බැලුවා, ළමයි තාත්තලා ගැන බැලුවා, ළමයි අම්මලා ගැන බැලුවා, අම්මා ළමයි ගැන බැලුවා. විශේෂ සංහිඳියාවක්, විශේෂ වෙනස්කමක් ලෝකෙම සිදු වුණා. පරිසර විනාශයට තිත තිබුණා. නුවර පළාතේ යන්න බෑ. ලෝකෙම වැඩිම අපිරිසුදු නගරය නුවර. නුවර සම්පූර්ණ පිරිසුදු නගරයක් බවට පත් වුණා. වනාන්තර වලට විවේකයේ ලැබුණා. ගස්වැල් පිපිදෙන්න පටන් ගත්තා. මල් නැති කාලේ මල් හට ගන්න පටන් ගත්තා. මිනිසුන්ට බයේ අඳුරු ගුහාවල් වල හැංගිලා හිටිය සත්තු පාරට ඇවිල්ලා පාරේ කිරිසෙල්ලම් කරන්න පටන් ගත්තා. මොනතරම් සුන්දරයි. එහෙනම් මේ කොරෝනාව කොච්චර සුන්දරද? අපි මේ සුන්දර පැත්තේ නොදුටු අසුන්දර කතාවක් ගැන තමයි කතා කරන්නේ. ඒ නිසා බය වෙන්න එපා. කොරෝනාව වෙනස් කරපු ඔබේ ජීවිතේ මෙතෙන් පටන් කොරෝනාවට එරෙහිව සටන් කරන්න පුළුවන් අභ්‍යාස ක්‍රමවේද ප්‍රතිකාර කියලා දෙන්න තමයි මේ සූදානම් වෙන්නේ. කොරෝනාවට එරෙහිව යෝගා ගැන කතා කරනකොට මම මුලින්ම කිව්වා ඔබට බය වෙන්න දෙයක් නැහැ. හේතුව තමයි ඔබේ කොරෝනාව හැදිලා මෙය දෙන ප්‍රතිශක්ති කරන පද්ධතියේ ක්‍රියාකාරීත්වය දුර්වලය. ශක්තිමත් අය මැරෙන්නේ නැහැ. ඩෙංගු හැදිලා මෙය දෙන්නේ ප්‍රතිශක්ති කරන පද්ධතියේ දුර්වලය. ප්‍රතිශක්ති කරන පද්ධතියේ දුර්වලය කියලා කිව්වන් පස්සේ මට මතක් වෙනවා ගොඩක් අය තාමත් ගේ ඇතුළට වෙලා හැංගිලා මැරෙයි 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 කියලා හිතනවා. බෞද්ධ දර්ශනය අනුව මරණය වළක්වන්න පුළුවන් ක්‍රමයක් නැහැ. ඒක වළක්වන්න තියෙන ක්‍රමය පෙර අකුසල් නැති වෙන ආකාරයට භාවනා කිරීම. දන් දීම, සිල් රැකීම හොඳයි. එක භාවනා කිරීම. ඒකයි. ඒ නිසා මතක තියාගන්න ඔබ සිත බය වෙනකොට ගත ලෙඩ වෙනවා. සිතයි ගතයි අතර තියෙන මනා සම්බන්ධය පොඩි වේලාවක් බලන්න ගිහිල්ලා ඔබේ සිත මොනතරම් ශක්තිමත්ද, මොනතරම් දුර්වලයිද කියලා ඔබට පුළුවන් මරණය මෙනෙහි කරන්න. මන් දැන් මලත් මොකද වෙන්නේ? වයිෆ්ලා ඉවරයි, ගෙවල් දොරවල් ඉවරයි, යාන වාහන ඉවර ඔක්කොම. මතක තියාගන්න ශ්‍රීමත් භගවත් ගීතාව. ශ්‍රීමත් භගවත් ගීතාවේ පැහැදිලිව සතහන් කරනවා මැරෙනවයි කියලා කියන්නේ මේ ඇඳුම ගලවලා තව ඇඳුමක් අලුතෙන් දාගන්න එක. මලහට අපි අවසන් වෙන්නේ නැහැ. තවත් කොහේ හරි තැනක උපදිනවා. මම නොවෙන්න පුළුවන්. නමුත් අපේ මේ අපේ ගිය චෛත්‍යසිකේ අපේ තිබෙන සිතුවිලි සම්ප්‍රාය කරපු කියපු දේවල් එක අපි තව තැනක ඉපදෙනවා. ඉපදිලා මීටත් වැඩි ලොකු හැකියාවකින් ආපව ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා. ඒත් ඒකට විසඳුම වශයෙන් තමයි ඒ උපාදේ නතර කරන්න තමයි බුදුහාමුදුරුවෝ නිවන කියන මා ගමන් මාර්ගයේ පෙන්නලා දුන්නේ. මේක බොහොම සමීපව කතා කරන්න පුළුවන් අපේ මේ යෝගා ක්‍රමයත් එක්ක. එතකොට ඔබේ සිත බය කරගන්න හොඳ නැහැ. බය වෙච්ච හැටි ඔබේ හෝමෝන ක්‍රියාකාරීත්වය දුර්වල වෙනවා. ඔබ ශක්තිමත්ව ඉන්න තාක්කල් මනසකින් දියව මට දියවැඩියා හැදෙන්නේ නැහැ කවදාවත්. කවදාවත් හැදෙන්නේ නැහැ. මට අදිරිදුරි පීඩනේ හැදෙන්නේ නැහැ කවදාවත්. කවදාවත් හැදෙන්නේ නැහැ. මට කිසිම දවසක පිළිකා හැදෙන්නේ නැහැ. හැදෙන්නේ නැහැ. හැබැයි කටපරිස්සම් කරගන්නත් ඕනේ. මල ජරාවල් සියල්ල කාලා මට දියවැඩියා හැදෙන්නේ නැහැ. මට පිළිකා හැදෙන්නේ නැහැ කියලා කියන්න බෑ.
එහෙම හැදෙන්නේ නැත්නම් ආහාර විහෙන්න රටාවේ මනා පාලනයක් තියෙන්න ඕන. දැන් මම ඔබට කියලා දෙන්න යන්නේ පුරුදු පුහුණු කරන්නේ බ්‍රාස්තිකා. මේ ඉස්සරහත් මේ කියලා දීලා තියෙනවා. බ්‍රාස්තිකා. බ්‍රාස්තිකා ප්‍රාණායාම. පෙනහළු ශ්වසන පද්ධති ක්‍රියාකාර වෙන කොරෝනා වෛරසය ඉස්සල්ලාම් පහර දෙන්න කොහටද? ඔබේ ශ්වසන පද්ධතියට. ඒ නිසා තමයි මැරෙන හැමෝම මැරෙන්නේ හුස්ප ගන්න බැරුව. කවුරුත් මැරෙන හුස්ම ගන්න බැරුව තමයි හුස්ම ගන්න බැරුව මැරෙනවා කියන්නේ හුස්ම සම්පූර්ණයෙන්ම ප්‍රාණය ඉර වේලා තමයි මැරෙන්නේ. ගන්න බැහැ අමාරුයි. මැරෙනවා. නමුත් මේකෙදි මැරෙන්නේ විශේෂ ක්‍රමයකට ගැහිලා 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 හුස්ම ආයාසෙන් දඟලනවා ගන්න. ගන්න බෑ. හැයි පෙනහළු වල මියුකස් එම තට්ටු රැඳිලා හුස්ම ගැනීම අවහිර කරනවා. පෙනහළු වල පුළුල්ල වැඩෙන්නේ නැහැ. යෝග කරන කෙනෙකුයි සාමාන්‍ය කෙනෙකුයි අතර වෙනස මොකද්ද? යෝග කරන කෙනෙකුට මහන්සි නැතුව කිලෝමීටර් 7-8ක් ඇවිදින්න පුළුවන්. සාමාන්‍ය කෙනෙකුට එසේ ඇවිදින්න බෑ. ඇයි? පෙනහළු පුළුල්ල වැඩිලා නැහැ. යෝග කරන අපේ හැමෝගෙම පෙනහළු දොළ ධාරිතාවය වැඩි. සාමාන්‍ය කෙනෙක් හුස්ප ගන්න මිලිලීටර් 500ක් 600ක් පෙනහළු වලට එන්නේ. යෝග බ්‍රීතින් වල මිලිලීටර් 2500ක් 3000ක් එනවා. එන නිසා පෙනහළු හොඳට ශක්තිමත් වෙනවා. පෙනහළු ශක්තිමත් වෙනකොට අපේ ලේ ධාතු හොඳට පිරිසුදු වෙනවා. චින්තන ශක්තිය, මතකයේ ධාරණය, මනා පෞරුෂත්වයක් ඇති වෙනවා. වම් මොළයයි දකුණු මොළයයි හොඳට ක්‍රියාකාරී වෙන මේ හුස්ම ගැනීම නිසා. දැන් බලන්න මේ කොහොමද කරන්න කියලා. දැන් හොඳට කොන්ද කෙලින් කරගන්න. ඉදිරිය බලාගත් අත් දෙක ගන්න මේ ආකාරයට. අරගෙන හොඳට හුස්ප ගන්න. අත් ඔසවන ඕන බලන්න අත් ඉස්සෙම. දැන් එක දිගට කරගෙන යනවා. තම තමන්ගේ වෙලාවෙන් කරන්න පුළුවන්. වාර 25ක් විතර බලන්න ඕන බලන්න. හුස්ප අර ගන්න පිට කරන බාන කරන බාන. 1 2 වේගෙන් හුස්ප ගන්න පිට. 3 4 5 6 7 8 9 10 1 2 3 4 5 6 7 8 9 10 1 2 3 4 5 6 7 8 9 10 ලිහිල් කළා. ලිහිල් කරලා ඉදිරිය බලාගෙන අද්දේ කලව උඩ තියාගන්න. තියාගෙන ආපහු නාස්පුඩු තුලින් පෙනහල්ල පෙරෙන ආකාරයට හොඳට හුස්ප අරගන්න. හොඳට අරගන්න. අරගෙන හොඳට පෙනහල්ල හිස් වෙන නාස්පුඩු තුලින් හුස්ස පිට කරත් ආපහු හොඳට ගන්න. හොඳට පිට කරන්. හරි. ඊට පස්සේ අපි මේකට කියනවා ශසංකාසන බ්‍රීතින් කියලා. මේකත් හරි වටිනවා. අත් දෙක සෙමින් පිටිපසට වම් අතින් දකුණු අතේ මැණික් කොට පෙදස අල්ලගා ශසංකාසන බ්‍රීති. අත් දෙක පුළුවන් තරම් පිටිපසට ඇදලා පපුව පුරුල් කරලා ඉහළ බලාගන්න. හොඳට ඉහළ බලාගෙන තදී නාස්පුඩු තුලින් හුස්ම අරගන්න. ඒ හුස්ස පිට කරමින් නැල්ල පොළවට තියත් අත් ඔසවන්න. හොඳට අත් ඔසවන්න. දැන් බලන්න. නැවත හුස්ප ගන්න ගමන් ඉහළ බලන්න. අත් හොඳට අදින්න පපුව හොඳට ඉහළ බලන්න. පපුව පුළුවන් තරම් පිළුල් කරන්න. එකපාර හුස්ස පිට කරේ නැල්ල පොළවට තියන් වේගෙන් යන්න. අප් මං කියන අප්. අප් ඔසවන. ඩවුන්. අප්. ඩවුන්. Up, down, inhale, exhale, up, down, up, down, up, down, up, down, up, down, up, down, lihil, kala, adhika, kala udhityagan, as, piyagan hitya, making, sasana kriyavaliya, sasana paddhatiya, නිරෝගී භාවයට පත් වෙනවා මේ අභ්‍යාසය. එතකොට මම කිව්වා පෙනහළු වලට තමයි ප්‍රශ්නේ එන්නේ. පෙනහළු වලට හොඳ විසඳුමක් මේ ආසන දෙකෙන් ලැබෙනවා. දැන් අපි ඊට පස්සේ දැන් අපි හුස්ප ගැනීමේ අභ්‍යාස දෙකක් කියලා දුන්නා. මම කිව්වා හුස්ප ගැනීම ඇයි මේ කොරෝනා වෛරස් එකට එරෙහිව හුස්ප ගැනීම වැදගත් වෙන්නේ ඇයි කියලා මම කියලා දුන්නා. ඔබ දැන් දන්නවා. ඊළඟට මම කිව්වා මේ අපේ යෝග ආසනවල තියෙනවා
अपे प्रतिशतकरण पद्धति क्रियावलिय वैडिवर्धने अभ्यास एकाक्तमयटगा दिवन सर्वांग आसन ओके आसन हलासन आसन गुणाक्तन इध मे उब दमे वेडसटहार बलनाय अवृद्ध कीपैसे बलपुआ निशा मम हिता ने उब आधुनिक पुर्दुनवा समहाराय योग उपदेश मट्ट पुर्द पुहन विलाती बलागन प्राक्टिकली पुलवन तीयरी इतना दंगोण ඒකත් අපිට ආවෝ මේ අභ්‍යාසය හරි වටිනවා මේකට කියන්නේ සර්ව අංග ආසන සර්ව සම්පූර්ණ අංග කොටස් ආසන ඉරියව්ව දැන් බලන්න කරන ආකාරය ඔහොම වැතිරෙන් සෙමින් වැතිරෙන පාද එක ලං කරගත්තා පාද එක ලං කරගෙන සෙමින් පාද එක නවනවා උදරයේ මතට උදර ඉස්සලාම හෙමින් කරන්න බලන්න කොන්ද ඔසවල ඒ පාදෙක නලල දෙසට ගෙනියන ඔන්න බලන්න ගෙනියන ගෙලා තිබ්බ නලල මත ගෑවුව රැඳිලා ඉන්න බලන්න ගාවගෙන ඉන්නේ උදරය සම්බාහණය වෙන්න ඊට පස්සේ මෙමින් ඔය පාද ඉහළට ඔසවන බලන්න පාද ඉහළට ඔසවන බලන්න දැන් මේ ඉහළට ඉස්ස වෙන ආකාරෙම හොඳට ඉහළට ඉස්ස වෙනවා හොඳට ඉහළට ඉස්ස වෙනවා ඔසවල ස්පියාගෙන मनसे अवधान थायरॉइड ग्रंथि दिशट यमु करण मेक इताम गुणदेन आसन बलन्न सामाने अवृद्ध हतलिय पैन कोट गोड़ा पोस्टेट ग्रंथि प्रश्न पोस्टेट ग्रंथि इधमेन पटांगाण पोस्टेट ग्रंथि इधमेन पटांगाण इधर पोस्टेट ग्रंथि क्रियाकारिकरण मे सर्वांगासने गुणदेन इट अमतरव नहर गेट गहने गुड़ा गबिनी माता बबाल दरूहम नहर गेट गहने आईवस्था तीन ए वगे आयट इट पास अरस स्वगे रोग तत्न फैल्स की अरस स्कील अरी कील के सतुरा सस्किया पेलनवा एक अरस स्वगे रोग कदरम पास आहन सनीपदीलाकोच्चर दुख कुदील गेकूर इतर अरस हेमोट तीन अरस विशेष मे नवीन वेसकिल कोमट भाविता किरीमणि सार इकुटी पैन वाड़ेट एक अरसस्ती बुन अद अहन अहन आट अरस एक अरसस् की मलपाइनो की मट मलपाइनो ये मलपाइनो अट अरसस्तीनो की बट व्यांग्यंकन ऐसा मदगति आगन अरसस्वे रोगतत्यन आट हेणियान आट सम वेगेटेनो दें अद बात बलना उपन्न सात वायस අවුරුදු 25යි පෙනුම වයස 65යි ඇයි වෙනස් වෙලා අන්න ඒ වගේ වෙනස් වීම සිදු වෙන අයට පවා මේ සිරුරේ රුධිර සංසරණ ක්‍රියාවලිය යහපත් කරගන්න ස්නායු පද්ධතිය නිරෝගීව තබා ගන්න මතකයේ ධාරණයේ වැඩි වර්ධනය කරන්න ගර්භාෂයේ පහත් වී මාස් සුද්ධි දුර්වලතා නැති කරන්න හෝමෝන ක්‍රියාකාරීත්වය යහපත් කරන්න භාවිතා කරන පොහොද ආසනයක් තමයි मेन मे सर्वांग आसन दंग अभी बड़ी प्रतिफल सदा मे सर्वांग आसने अभी अनवा हलासने की आसने ओम हिमी हलासने बल पाद हिमी पोलवट तीन दिए अमार विसर्ग स्वगे की मेक पुर्दे पुर्दे करना पुल आदि की इंका अलग पुल दाव सेमी वसोन पादे को बल आप हिमी पादे कोसम खरी आप सेमी पादे हिसपेट आवल आप सेमी यावल हलास मेक दीवड़िया वगे रोग तत्न आट किटक दमन अवहिता मुलिंग कले मुल कल मेक भावताकरण पुड़वा हंदवत पवा संबाहने विनवा मे हलास विषय दीवड़िया तीन आट मे कोवेट पे वेदना कैक् वाताबाध तीन आट मे वह प्रति प्रतिफल तीयन नीलगट बलम निधन कुट बला धनस्थिक सेमी नव नवल नरल मत गैव गावला सेमी सहलु पादे खाद्य कैतरला अल्ल उडट हरवागन एस्प्यागन मन सिंह सिते සිරල හිල් කරලා පුෂ්ප කෙරෙහි මනස හිතේ අවධානය යොමු කර. කොරෝනාවට එරෙහිව යෝගා ගැන කතා කළා.
කතා කරනකොට විසබිජී හරණය ගැන ඔබ අනිවාර්යෙන් අපේ මාධ්‍ය අපේ රජය ඔබව දැනුවත් කරන ඔබ දැනුවත් වෙලා ඉන්න ඕනේ කොරෝනාව නිසා බිය සන්තාසයට පත් වෙන්න එපා නුදුරු අනාගතයේ ඊටත් වඩා ශනික මරණ සිදුවෙන වෛරස් එනවා ලෝකයට ඇවිල්ලා ලෝකෙ විනාශ කරන්න උත්සාහ කරනවා ආධ්‍යාත්මික වේදින් විනාශ වෙන්න මතක තියාගන්න හොයලා බලන්න කල්පනා කරලා බලන්න භාවනා යෝගිය බලන්න ඉන්දියාව ලංකාව අපිට වෙන හානිය 100ට 100ක් ලංකාවට වෙන හානිය අඩුයි මම එදත් කිව්වා අදත් කියන හේතුව තමයි මේක බෞද්ධ රටක් පිරිසුදු නිර්මල බුදුදහම තියෙන රටක් ආධ්‍යාත්මික වේදින් ගුණගරුක යහපත් ගුණ සම්පන්න මිනිස්සු ඉන්න රටක් එහෙම රටවල් දිව්‍ය ඇත්තෝ විශ්ව ශක්තිය ආරක්ෂා කරන ඒ නිසා තමයි මෙච්චර වුණත් අපේ 9ක් 10ක් 12ක් මෙරිලා නතර වෙන්නේ මේක හේතුව තමයි මෙතනින් එහාට යන්නේ නැහැ ඒ සමතක තියෙන එහෙත් ඔබ පරිස්සම් වෙන්න ඕනේ පරිස්සම් වෙන්න ඕනේ කොහොමද ඔබ gedara ඉන්නකොට ඔබට පුළුවන් gedara තියෙන වස්තුස් නැති කරන්නත් එකම කියලා හිතලා කොහොඹ පොල්තෙල් පහනක් පත්තු කරන්න කොහොඹ පොල්තෙල් පහනක් පත්තු කරන ඉන්දියන් ක්‍රමවේදයේ සඳහන් කරන්නේ බෑඩ් එනර්ජි ඒ gedara තියෙන අසුභ ශක්ති විනාශ කරන්න පුළුවන් කොහොඹ පොල්තෙල් පහනක් පත්තු කරන්න කොහොඹ තෙල් පහනක් පත්තු කරන්න කොහොඹ තෙල් පහන පත්තු කරනවා නම් ඒ gedara තියෙන විසගතිය ලෙඩ රෝග බැහැර වෙනවා ඒක දෙවෙනි එක මතක තියාගන්න ඉඟුරු කොත්තමල්ලි තඹලා නිකන් හරි කමන්නෑ බොන්න ඒකෙත් අපේ ප්‍රතිශක්ති කරන ක්‍රියාවලිය වැඩි වර්ධනය වෙනවා ඒ වගේ ඔබ ප්‍රතිකාර දසදහස් ගණන් දැන් ඉගෙන ගන්න ඇති අන්තර්ජාලයෙන් අපේ වෛද්‍ය සභාවෙන්ද නිකුත් කළා කොළ කැඳවල ගුණ කිව්වා කොළ කැඳ පානය කරන විශේෂයෙන්ම කතරමුරුංගා කොළ යා මැල්ලුම හදලා ආහාරයට ගන්න හරි හොඳයි ඒ වගේ මුරුංගා කැඳ හරි හොඳයි ඒ වගේ ඔබ දන්නවා ශ්‍රේෂ්ඨ ඖෂධයක් කරපිංචා කරපිංචා කැඳ වලින් ඇගේ විස මරනවා විස නසනවා විස ගතිය බැහැර කරනවා පෙනහළු සුද්ධ පවිත්‍ර කරනවා කරපිංචා කැඳ හොඳයි ඒ වගේ යෝග අභ්‍යාසත් හොඳයි කොයි දේවත් එක්කව වෙලා කරන්න පුළුවන් තරම් දැන් මේ කාලේ හිතට ගන්න ස්වභාවිකව සබහා ධර්මයත් එක්ක අපිත් කවදා හරි මැරෙනවා මේවා අපිට අයිතියක් නැහැ කියලා හිතලා ජීවත් වෙන්න එතකොට ඔබට ආයු සැප බල ලැබෙනවා අපේ මේ වැඩසටහනින් අඩු ගානේ 10ක්ව සුවපත් වෙනවා නම් ඒක තමයි අපේ පරමාර්ථය එහෙනම් ඔබ සැමට සුන්දර වූ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔබට යම් කිසි ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා මට 0773265240 කතා කරන්න ඕන වෙලාවක මගේ කාර්ය බහුලත්වයෙන් සමහර දුරකථනයට කතා කරන්න බැරි වෙයි ඒත් ඔබ මට කතා කරන ඔබ වෙනුවෙන් පිට වෙන්න අපි සූදානම් එන ඔබ සැමට තිරුවන් සරණයි ආයුබෝවන් වාසනාවන්ත සුවපත් දිනයක්